Sony 1000X Mark 6 headphone එක තමයි මගේ අතේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන් දන්නවා 1000X Mark 5 එකේ රිප්ලේස්මන්ට් එක නැත්තම් Sony ළඟ තියෙන හයිම එන්ඩ් හෙඩ්ෆෝන් එක තමයි අද අපි අන්බොක්ස් කරලා බලන්න යන්නේ. ඉතින් ලෝකේ හොඳම නොයිස් කැන්සලින් ටෙක්නොලොජි එකක් තියෙන Sony 1000X Mark 5 එක කලින් එක මං හිතන්නේ ලෝකේ ගොඩාක් ජනප්‍රිය වෙච්ච නැත්නම් ලංකාවෙත් ගොඩාක් ජනප්‍රිය වෙච්ච හෙඩ්ෆෝන් එකක් වුණා. ඉතින් එයාගේ රිප්ලේස්මන්ට් එක විදිහට තමයි මේ 1000X Mark 6 කියන හෙඩ්ෆෝන් එක අපි අතට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි බලමු 1000X Mark 5 එකත් එක්ක මෙයා කොහොමද වෙනස් වෙන්නේ සහ මෙයාට අලුතෙන් ඇවිල්ලා තියෙන ෆීචර්ස් මොනවද කියලා අන්බොක්ස් එකෙන් පස්සේ අපි බලමු. මුලින්ම බොක්ස් එක අන්බොක්ස් කරමු. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති කලින් බොක්ස් එක වගේමයි පැකින් එක නම් තියෙන්නේ. නිකන් ඕවල් ෂේප් එකක් තියෙනවා. ඉතින් මේකේ එළියෙන් බැලුවහම හෙඩ්ෆෝන් එකේ පින්තූරයක් තියෙනවා. WH කියන්නේ ඔයගොල්ලන් දන්න මේක මෙහෙම ටිකක් ලොකු එක. WF කියන්නේ ඉයර් බඩ් එකට තමයි මේගොල්ලන් WF කියන්නේ. මේ WH කියන්නේ over the head එන එකක්. ඉතින් Sony model number එක තියෙනවා සහ මෙතන තියෙනවා කී ෆීචර්ස් ටික ඒගොල්ලන් මෙන්ෂන් කරලා සහ මේක සපෝට් කරන Android සහ Apple ඒව සහ අනිත් ඇප්ස් ටික මෙතන මාක් කරලා තියෙනවා සහ මෙතන තියෙනවා පැකින් එක. ඉතින් අන්බොක්ස් කරන කලින් මේ තියෙන අප කවර් එක අපි ගලව ගන්න ඕන. මෙතන තියෙන ඕපන් කියලා ගහලා ඔයගොල්ලන්ට පේනවා ඇති අපි ඒක ස්ටිකර් එකක් තියෙන තදට තියෙන ස්ටිකර් එකක් තියෙන්නේ. ගැලවුවාම මේක අපිට අයින් කරගන්න පුළුවන්. මේකේ තියෙන ස්පෙසිෆිකේෂන් ටික අර ටික මේ ටික. ඉතින් මේක තමයි 1000X එකේ හાર્ඩ් කවර් එක, හાર્ඩ් පැකින් එක තියෙන්නේ. ඉතින් මේක අන්බොක්ස් කරගන්න පුළුවන් අපිට මේ පැත්තෙන්. එහෙම කරා. මේකත් අපි අයින් කරා. මේක රීසයිකල් වෙන මැටීරියල් එකකින් කරලා තියෙන්නේ. ඉතින් මෙන්න පළවෙනියටම මේ එන කේසින් එක නැත්තම් මේ කේසින් එක කලින් එකට සාපේක්ෂව වෙනස්. ඔයගොල්ලන්ට මතක ඇති කලින් එක පාවිච්චි කරපු කෙනෙක් නම් කලින් එකේ සිපර් එකක් තිබ්බා. දැන් මේකේ තියෙන සිපර් එකක් නෙමෙයි, මේකේ මැග්නටික් පවුච් එකක් තියෙන. ඉතින් අරපු ගමන් තියෙනවා 1000X Mark 6 headphone එක. ඉතින් මේ කලර් එක වෙනස්. මේක බ්ලූ කලර් එකේ හෙඩ්ෆෝන් එකක්. මේක බ්ලැක් තියෙනවා, තව එක කලර් එකක් තියෙනවා. ඉතින් කලර්ස් තුනකින් මේ හෙඩ්ෆෝන් එක නම් මේක. ඉතින් මේක බලපු ගමන් පළවෙනියටම තියෙන්නේ මේක ඩිසයින් එක Mark 5 එකට සාපේක්ෂව වෙනස් ඩිසයින් එකක් තියෙන්නේ. ඉතින් ඩිසයින් එක ගත්තාම Mark 5 එකට සාපේක්ෂව මේකේ ඩිසයින් එක වෙනස් ඩිසයින් එකක් තියෙන්නේ. අපි බලමු Mark 5 එක ඔයගොල්ලන්ට මතකද දන්නේ නෑ. මේ තියෙන්නේ Mark 5 එක. Mark 5 එකත් එක්ක බලද්දි ඩිසයින් එකේ වෙනසක් තියෙනවා. එකක් තමයි මෙහෙම, ඔයගොල්ලන්ට එක්ස්ටෙන්ඩ් කරගන්න දෙකේම පුළුවන්. හැබැයි මේක, Mark 5 එකේ ඔයගොල්ලන්ට මේක ෆෝල්ඩ් කිරීමේ හැකියාවක් තිබුණ නෑ. ඉතින් මේකේ ඒ ෆෝල්ඩ් කිරීමේ හැකියාවත් මෙන්න මේ හෙඩ්ෆෝන් එකේ තියෙනවා. ඔයාලට මේව ට්‍රැවල් කරන ලේසිම විදියට මේක අකුලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින්, ඩිසයින් එක වෙනස්. ඒතකොට ඩිසයින් එක වෙනස් එක්කම ඔයගොල්ලන් දන්නා Sony ලගේ 1000X Mark 6 සහ Mark 5 කියන දැන් Mark 6 එක අලුත් එක Mark 5 එකේ නොයිස් කැන්සලින් තමයි මේගොල්ලන්ගේ තිබ්බ නිකන් හොඳම ෆීචර් එක විදියට තිබ්බේ. ඉතින්, මේකෙත් ඒ ෆීචර් එක ඇඩ්වාන්ස් කරලා තියෙනවා සහ මේක එන්වයරන්මන්ට් එකේ ඔයා ඇවිදගෙන යද්දි නැත්නම් ට්‍රැවල් කරද්දි ඒ එන්වයරන්මන්ට් එකත් එක්ක මෙයා මික්ස් වෙලා තමයි ඔයාට හරි නොයිස් කැන්සලින් එකක් ලබා දෙන්නේ. ඒකට අමතරව මේකේ, සාමාන්‍ය ඔයගොල්ලෝ දන්නා මේක එක චාර්ජ් එකකින් පැය 30ක් පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. සහ මේකත් එක්ක ගොඩක් අය, ෆෝන් කෝල්ස් නැත්නම් මේකත් එක්ක මයික්‍රොෆෝන් එක මේකේ තියෙන පාවිච්චි කරනවා. කලින් එකේ මයික්‍රොෆෝන්ස් 8කින් තමයි 1000X Mark 5 එක, සැකසීලා තිබ්බේ. මේකේ මයික්‍රොෆෝන් 12කින්, 12ක් මේකට ඉන්සර්ට් වෙලා තියෙනවා. එතකොට ඔයාගේ වොයිස් එක හොඳටම අනිත් පැත්තේ ඉන්න කෙනාට ඇහෙනවා සහ රෙකෝඩින් ක්වොලිටි එකත් ඉතාම හොඳ තත්ත්වයක තියෙනවා මේ 1000X Mark 6 කියන අලුත් හෙඩ්ෆෝන් එකේ. ඉතින් ඒකත් එක්කම මේකේ Bluetooth ඔයගොල්ලෝ දන්නා Bluetooth වලින් තමයි මේක ඩිවයිසස් වලට කනෙක්ට් වෙන්නේ. මේක සාමාන්‍යයෙන් ඩිවයිසස් දෙකක් එක්ක එකපාර කනෙක්ට් වීමේ හැකියාවකුත් තියෙනවා. මේක දැම්මහම දාපු ගමන් ගොඩාක්, මම දාලා ඔන් කරපු ගමන් වටේ තියෙන සද්ද ටික ඔක්කොම යනවා සහ මේකේ, ෆීල් එක කලින් එකත් එක්ක සාපේක්ෂව බලද්දි මේක ගොඩාක් කම්ෆර්ටබල්. නැත්තම් මේක, ඔයාට කිසිම රිදිල්ලක් නැත්තම් එහෙම නෑ. මේකේ, මැටීරියල් එක මම හිතන්නේ ඉතාම, කනට සහ මේ හරියට හොඳට සැප පහසුවට තියෙනවා හෙඩ්ෆෝන් එකක්, මේ 1000X Mark 6 කියන එක. ඉතින් ඔයගොල්ලන්ට මේක, මිලදී ගන්න පුළුවන් w w w dot camera l k dot com කියන වෙබ්සයිට් එකෙන්. ඊට අමතරව මේක ගන්න කලින් ඔයාලට ඕන නම් මේක try out කරලා බලන්න. එන්න කොළඹ ස්ටෝර් එකට ඔයගොල්ලන්ට මේක ෆීල් කරලා බලන්න පුළුවන්. ඒත් එක්ක ඔයාට කොහොමද මේකේ ඔඩියෝ ක්වොලිටි නැත්තම් කොහොමද ඔයාට මේක වැදගත් වෙන ෆීචර් එක කොහොමද වැඩ කරන්නේ කියන එක try out කරලා බලන්න. එන්න කැමරා LK Colombo store එකට. ඉතින් මේකේ ප්‍රී ඕඩර් කරන අයට හෙඩ්ෆෝන් හෝල්ඩර් එකක් ෆ්‍රී හම්බ වෙනවා ප්‍රී ඕඩර් සෙෂන් එකට. ඉතින් එන්න. Sony authorized distributor විදිහට ඉන්න කැමරා LK genuine warranty එකක් එක්ක 1000X Mark 6 ලෝකේ අලුත්ම හෙඩ්ෆෝන් එක ගන්න එන්න කැමරා LK එකට.